ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. සියලු සමීක්ෂණ වාර්තා නැවත නැවතත් තහවුරු කරන ලංකාවේ අංක 1 ප්‍රවෘත්ති ප්‍රකාශය. පැත්තකිය දැත්ත කියන හිරු ප්‍රවෘත්ති සමගින් මම මහේෂ් සේනාරත්න. මම ශශිකලා කඳුවඩ ආරච්චි. ප්‍රථමයෙන් ප්‍රවෘත්ති සිරස්තල. ETI අධ්‍යක්ෂ මණ්ඩලය යලි අත්අඩංගුවට. කොවිඩ් ආසාදනය වූ රාජ්‍යමති දයාසිරි නිරෝධායනයට. කෑගල්ලෙන් වාර්තා වන උණ රෝගීන්ගේ වෙනසක්. නිරෝධායන නීති අමුමුවේ උල්ලංඝනය කරලා කෑගල්ලේ ප්‍රදේශයට ලංකාවේ 4 දිබ්බාගෙන් අර හෙළ උසුව සම්බන්ධයෙන් කතා බහේදී ආවා. මේවත් අතර ඒවත් අතර සම්බන්ධයක් තියෙනවාද? 6 වෙනි යුක්‍රේන සංචාරක කණ්ඩායමත් දිවයිනට පැමිණෙද්දී යුක්‍රේනය ලොක්ඩවුන් වෙයි. මහර ගැටුමේ මරණ 11ටම හේතුව වෙඩිවැදීම් බව හෙළිවෙයි. බණ්ඩාරනායක ගුණසමුරුවේදී චන්ද්‍රිකාගෙන් මෛත්‍රීට චෝදනාවක්. පක්ෂ දැන් සභාපති කෙනෙක් කියලා කෙනෙක් ඉන්නවා. එයා නීති විරෝධී ලෙස පක්ෂ සභාපති හැටියට ඉන්නේ. කිසිම වාද වේදයක් එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි කවුරුත් එකට එකතු වෙලා වැඩ කරන්නේ. වොෂින්ටනය කැළඹෙද්දී සිනාසෙන ට්‍රම්ප්. අදම CDB iDeposit ඩිජිටල් ස්ථාවර තැන්පතුවක් අරඹන්න. තවත් කොවිඩ් ආසාදිතින් 251 දෙනෙකු අද දිනේ වාර්තා වූ බව යුද හමුදාපති ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා සඳහන් කළා. මේ අතර කොවිඩ් ආසාදනය වීමෙන් රාජ්‍ය අමාත්‍ය දයසිරි ජයසේකර මහතා හික්කඩුව ප්‍රදේශයේ ප්‍රතිකාර මධ්‍යස්ථානයක් වෙත නිරෝධායනය සඳහා යොමු කෙරුණා. ඔහුගේ ආශ්‍රිතයින්ද නිරෝධායනයට යොමු කරන බවයි සෞඛ්‍ය අංශය පවසන්නේ. රාජ්‍ය අමාත්‍ය දයාසිරි ජයසේකර මහතාට COVID-19 ආසාදනය වී ඇති බවට අද පෙරවරුවේ තහවුරු වී ඇත්තේ ඔහු විසින් සිදු කරගෙන තිබූ PCR පරීක්ෂණයේ වාර්තාව අනුවයි. ඒ බව තහවුරු කරමින් රාජ්‍ය අමාත්‍යවරයා සිය Facebook ගිණුමේ තබූ සටහනයි මේ. උපුටා ගැනීම. PCR පරීක්ෂණයක් සඳහා ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වූ මාහට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බව තහවුරු විය. එබැවින් ජාතික කොවිඩ් මර්ධන උපදේශයට අනුව මා මේ මොහොතේ සිට නිරෝධායන නීතිමය ක්‍රියාවලිය සමග සම්බන්ධ වී ඇත. තවද COVID-19 වෛරසය ආසාදනය වී ඇති ලෝකවාසී සියලු දෙනාට ඉක්මන් සුවය ප්‍රාර්ථනා කරමි. උපුටා ගැනීම අවසන්. කොවිඩ් ආසාදිත බවට තහවුරු වීමෙන් පසු රාජ්‍ය අමාත්‍යවරයා හික්කඩුව ප්‍රදේශයේ ප්‍රතිකාර මධ්‍යස්ථානයක් වෙත යොමු කර තිබෙනවා. ඔහුගේ පවුලේ සමාජිකින් ඇතුළු සමීප ආශ්‍රිතයින්ද ස්වයං නිරෝධායනය සඳහා යොමු කර ඇති බව මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් සඳහන් කළා. අලුත් අවුරුදු උදාව නිමිත්තෙන් පසුගිය පළමුවැනිදා ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මුලස්ථානයේ පැවති ආගමික උත්සවයකට දයාසිරි ජයසේකර මහතා සහභාගී වී සිටි අතර තවත් දේශපාලනඥයින් ඇතුළු පිරිසක් ඊට එක්ව සිටියා. අනතුරුව දයාසිරි ජයසේකර රාජ්‍ය අමාත්‍යවරයා පළමුවැනිදා රාත්‍රියේ සුභාරතී ප්‍රදේශයේ පැවති සාදයකටද සහභාගී වී ඇතැයි වාර්තා වනවා. මේ අතර රාජ්‍ය අමාත්‍යවරයාගේ නිවසේ පිරිත් දේශනාවක්ද පවත්වා ඇති අතර ඊට සහභාගී වූ භික්ෂුන් වහන්සේ පිරිසක්ද නිරෝධායනය සඳහා යොමු කෙරුණා. මීට අමතරව පසුගියදා ඔහු හෙට්ටිපොළ කාර්යාලයේ රැඳී සිට ඇති අතර මහජන දිනයක් බැවින් එදින විශාල පිරිසක් කාර්යාල පරිශ්‍රයට පැමිණ තිබෙනවා. ඒ අනුව CCTV කැමරා උපයෝගී කර ගනිමින් ආශ්‍රිතයින් හඳුනා ගැනීමට සෞඛ්‍ය අංශ පියවර ගනිමින් සිටින බව හෙට්ටිපොළ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලය සඳහන් කළා. කෙසේ වෙතත් රාජ්‍ය අමාත්‍යවරයා මේ වසරේ පාර්ලිමේන්තු සභාවාරය ආරම්භ වූ දින සිටම ඊට සහභාගී වී නැහැ. මෙරට පාර්ලිමේන්තුව නියෝජනය කරන මන්ත්‍රීවරයෙකුට කොවිඩ් ආසාදිත බවට වාර්තා වූ පළමු අවස්ථාව මෙය වීමද විශේෂත්වයක්. ඒ රෝගේ වාර්තා වෙන්නේ ඊයේ ගැඹුරින් අධ්‍යයනය කළ බලන්න ඕන කොහාට කොහෙන්ද හැදෙන්නේ නැත්තේ කියන දෙවනි කාරණේ තමයි කවද ආශ්‍රය කළේ තව කාටද මේ රෝගය මෙතනින් පැතිරෙන්න ඇත්තේ අවදානමක් තියෙන්නේ කාටද කියලා ඒ කටයුතු වලට දැන්ටමත් අපි වැඩ පටන් අරගෙන තියෙන්නේ. ඉතින් ඒ තත්ත්වයක් ඇත්තේ අපිට මේ තත්ත්වයක් පාලනය කරන්න පුළුවන් වෙයි. මේ අතර කෑගල්ල පොලිසිය නිලධාරීන් 7 දෙනෙකුට සහ මහරෝහලේ රසායනාගාර ශිල්පියෙකුට කොවිඩ් ආසාදිත බවට හඳුනා ගැනුණා. ඒ අනුව සෞඛ්‍ය අංශ අනතුරු අඟවන්නේ කෑගල්ල ප්‍රදේශයේ කොවිඩ් ආසාදිතින් වාර්තා වීම ඉහළ යමින් පවතින බවයි. ඔවුන් අධික උණරෝග ලක්ෂණ පෙන්වීමත් සැකකටයුතු තත්ත්වයක් බවයි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය සඳහන් කළේ. කෑගල්ල දිස්ත්‍රික්කය තුළ ඊයේ පෙරේද වෙනකොට වාර්තා වෙන රෝගීන්ගෙන් අති බහුතරයකට සැලකිය යුතු රෝග ලක්ෂණත් එක්ක තමයි මතුවලා තියෙන්නේ. අධික උණ සහිත රෝගීන් සැලකිය යුතු ප්‍රමාණයක් කෑගල්ල දිස්ත්‍රික්කයෙන් හම්බ වෙච්ච රෝගීන් අතර ඉන්න. අපිට දැන් මේ අලුත් ප්‍රභේද හොයාගන්න තියෙන තාක්ෂණය ඉතාම සීමා සහිතයි. අපේ සාමාන්‍ය PCR රසායනාගාර තුලදී මේක කරන්න බෑ. ඒකට ජාන තාක්ෂණය පාවිච්චි කරන්න
කරන්න ඕන. ඒක රජයේ රෝහල් වල නෑ. ඒක තියෙන්නේ ජයවර්ධනපුර වෛද්‍ය පීඨයේ රසායනාගාරය තුල පමණ නම් කෑගල්ලේ සාම්පල් ටික යවලා. කරුණාකරලා මොකක් හරි වෛරසයේ ප්‍රභේදයේ වෙනසක් වෙලා තියෙනවා. ඊයේ මතුවෙච්ච තත්ත්වය ගැන විශේෂ අවධානය යොමු කරලා කටයුතු කරන්න. අපි දැක්කා මීට සති දෙක තුනකට කලින් නිරෝධායන නීති අමුමුවේ උල්ලංඝනය කරලා කෑගල්ලේ ප්‍රදේශයට ලංකාවේ 4 දිබ්බාගෙන් අර හෙළ උසුව සම්බන්ධයෙන් කතා බහේදී ආවා. ඒකේ ප්‍රතිඵල අපි කිව්වා මාසයක් යනකොට දැනගන්න ලැබෙයි කියලා. මේවත් අතර ඒවත් අතර සම්බන්ධයක් තියෙනවද කියන කාරණේ සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු කරලා කටයුතු කළ යුතුයි. යම් යම් මත ප්‍රකාශ කරමින් තිබෙනවා. නමුත් විද්‍යානුකූලව සාක්ෂි සහිතව අපිට තාම එවන් තහවුරුවක් ලැබිලා නැහැ. ත්‍රිකුණාමලය සිරිමාපුර ප්‍රදේශයේ මාස 7ක් වයස ඇති දැරියකටද කොවිඩ් ආසාදනය වී ඇති බවට තහවුරු කරගෙන තිබෙනවා. ඒ මීට දින 3කට පෙර ඇගේ මිත්තණියට කොවිඩ් ආසාදිත බවට හඳුනා ගැනීමෙන් පසු පවුලේ සමාජිකින්ට කළ ඇන්ටිජන් පරීක්ෂණයකදී මේ අතර මේ වන විට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව භාරයේ සිටින සංවිධානාත්මක අපරාධ කල්ලි සමාජික කොස්ගොඩ තාරක ඇතුළු රැඳවියන් පිරිසකටද කොවිඩ්-19 ආසාදනය වී ඇති බවට වාර්තා වනවා. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් රඳවාගෙන ප්‍රශ්න කරන නීතිඥ හිජාස් හිස්බුල්ලාද ඒ අතරට අයත්. ඊයේ දිනය තුළ මෙරට බන්ධනාගාර 3කින් කොවිඩ් ආසාදිතින් වාර්තා වන අතර ඒ මීගමුව බන්ධනාගාරෙන් 13ක්, බෝගම්බරින් 33ක්, ගාල්ල බන්ධනාගාරෙන් 37ක් වශයෙන්. මේ අතර පසුගියදා කොවිඩ් ආසාදිතින් 31 දෙනෙකු වාර්තා වූ මුස්ලිම් ජනතාව වැඩි වශයෙන් ජීවත් වන කුලියාපිටිය මුම්මාන ප්‍රදේශයේ ආශ්‍රිතයින් PCR පරීක්ෂණ සඳහා කැඳවීමට මහත් පරිශ්‍රමයක් දැරීමට සිදු වූ බව කුලියාපිටිය සෞඛ්‍ය වෛද්‍ය කාර්යාලය නිලධාරීන් චෝදනා නගනවා. අපි මෙතන සහභාගී වෙන අවස්ථාවේ අපි දැනුම් දුන්න විදියට අපි තෝරාගත් ස්ථානය බදාලා ලොක් කරලා අල්ලියක් තිබ්බ දාලා ලොක් කරලා ගම නිකන් සම්පූර්ණ ලොක්ඩවුන් කරපු ස්වභාවයක් තමයි තිබුණේ අපි එනකොට. බොහොම ප්‍රයත්නයක් දරලා තමයි අපිට පිරිස රැස් කරගන්න සිදු වුණේ. ගෙවුණු පැය 24 තුළ තවත් කොවිඩ් ආසාදිතින් 532 දෙනෙකු වාර්තා වීමත් සමග මෙරට සමස්ත කොවිඩ් ආසාදිතින් සංඛ්‍යාව 46779ක් දක්වා ඉහළ ගියා. ඉන් වැඩිම ආසාදිතින් පිරිසක් වාර්තා වුණේ කොළඹ දිස්ත්‍රික්කයෙන් වන අතර එම සංඛ්‍යාව 226ක්. තවත් ආසාදිතින් වැඩි පිරිසක් මහනුවර දිස්ත්‍රික්කයෙන් වාර්තා වූ අතර එම ගණන 72ක්. මේ අතර තවත් කොවිඩ්-19 ආසාදිත මරණ 3ක් වාර්තා වීමත් සමග මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව 222ක් දක්වා ඉහළ ගියා. මෙලෙස මියගොස් ඇත්තේ මීතිරිගල ප්‍රදේශයේ පදිංචි 53 හැවිරිදි පුද්ගලයෙක්, බේරුවල පදිංචි 62 හැවිරිදි පුද්ගලයෙක් සහ කොළඹ 14 ප්‍රදේශයේ පදිංචි 89 හැවිරිදි පුද්ගලයෙක්. නිරෝධන නීති නොතකමින් හැටන් නගරයේ පවත්වාගෙන ගිය උපකාරක පන්තියක් වැටලීමට මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් පියවරගත් ආකාරයයි මේ. ටොක් ටු මී නේ අරස් කරනවා මම දැක්ක. මතක තියාගන්න. හන්දිකර වැරදි වැඩක් කරන්නේ. තමයි ටික ඔක්කොම යන්න. ඔයාලා ගෙදර යන්න ඕනි. ටවුන් එකේ රස්තියතු ගවා ඉන්න බෑ කවුරුත්. එම අවස්ථාවේ පන්තිය තුල ළමුන් 50කට වැඩි පිරිසක් සිට ඇති අතර අදාළ පන්තිය පවත්වාගෙන ගිය ගුරුවරිය අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව වරද පිළිගැනීම හේතුවෙන් ඇයට දැඩි ලෙස අවවාද කොට රුපියල් 10ක දඩමුදලක් ගෙවන ලෙස හැටන් මහේස්ත්‍රාත්වරයා නියෝග කළා. මේ අතර කොවිඩ් ආසාදිතයෙකු වාර්තා වීමත් සමග විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කොමිෂන් සභාව තාවකාලිකව වසා දැමූ බව අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා අද පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළ අතර උපකාරක පන්ති යලි ආරම්භීම සම්බන්ධවද අදහස් පළ කළා. උසස් පෙළ විභාගය සහ සාමාන්‍ය පෙළ විභාගය සඳහා දෙවන වර හෝ තෙවන වර පෙනී සිටින සිසු දරු දැරියන්ගේ අධ්‍යයන කටයුතු සම්පූර්ණයෙන්ම උපකාරක පන්ති මත රඳා පවතී. උපකාරක පන්ති ශාස්ත්‍රයේ රැකියාවන්හි නියැලී සිටින ලක්ෂ 10කට අධික පිරිසකට ආදායම් අහිමි වීමට අමතර ලීසිං සහ ණයවාරික ගෙවීමට පවා නොහැකිව සීරුතාවයන්ට පත්ව සිටිනවා. මේ රටේ පරම්පරා දෙකකට අධ්‍යාපනය සපයා දුන් මහාචාර්යවරයෙක් හැටියට මම හොඳ හැටි දන්නවා උපකාරක පන්තිවල වටිනාකම. ඒ කවුරුත් මට උගන්වන්න ඕනේ. පියවරෙන් පියවර කරන්න ඕනේ. ඔක්කොම එකට කරන්න බෑ. තව සති දෙකක් ගත වෙන්න ඉස්සෙල්ලා මේ උපකාරක පන්ති ආරම්භ කිරීමට අපි වැඩ පෙළක් යොදනවා. මෙරටට සංචාරකයන් ආකර්ෂණය කර ගැනීමේ නියම ව්‍යාපෘතිය යටතේ යුක්‍රේනයේ සිට සංචාරකයන් 155 දෙනෙකු මත්තල ගුවන්තොටුපොළින් මෙරටට පැමිණියේ අදාළ සංචාරකයන් 6 වන කණ්ඩායම ලෙසින්. මේ අතර ප්‍රථම වරට මත්තල ගුවන්තොටුපොළින් යුක්‍රේනයට අද මත්ස්‍ය අපනයනය ආරම්භ කරමින් ඉස්සන් ඇතුළු මත්ස්‍ය කිලෝග්‍රෑම් 800කට ආසන්න ප්‍රමාණයක් අපනයනය කිරීමට පියවර ගනුණා. මේ අතර යුක්‍රේනය තුළ කොවිඩ්-19 වෛරස් ව්‍යාප්තිය හේතුවෙන් අද සිට ලබන 24 වෙනිදා දක්වා රට වසා දැමීමට පියවරගෙන තිබෙනවා. ඊයේ දිනය තුළ පමණක් යුක්‍රේනයේ නව ආසාදිතයින් 8997ක් වාර්තා වූ අතර එරට සමස්ත ආසාදිතයින් සංඛ්‍යාව දැක්වෙන්නේ 11,50,169ක් ලෙසයි. මේ අතර කොවිඩ් සමග රටේ දෛනික කටයුතු පවත්වාගෙන යාමේදී සෞඛ්‍ය මාර්ගෝපදේශ අකුරටම ක්‍රියාත්මක විය යුතු බවට සෞඛ්‍ය නිලධාරීන් විසින් කොවිඩ්-19 මර්ධනය සඳහා වූ ක්‍රියාකාරී හා සමාලෝචන කමිටු රැස්වීමේදී සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්‍යාරච්චි මහත්මියට පෙන්වා දී තිබෙනවා. සංචාරක කර්මාන්තය නගා සිටුවීමේ අරමුණින් විදේශීය සංචාරකයන් මෙරටට ගෙන්වීමේදී සෞඛ්‍ය අමාත්‍යාංශය ලබා දෙන මාර්ගෝපදේශ ඒ අයුරින්ම ක්‍රියාත්මක කළ යුතුයයිද මෙහිදී අවධාරණය කෙරුණා. සෞඛ්‍ය අමාත්‍යාංශය ජනතාවගෙන් ඉල්ලා
සිටින්නේ සෑම කොවිඩ් ප්‍රතිකාර මධ්‍යස්ථානයකින්ම බැහැර කෙරෙන අපද්‍රව්‍ය නිසි ලෙස පිරිපහදු කොට මලාපවාහන පද්ධති මගින් පමණක් බැහැර කිරීමට කටයුතු කරන බැවින් අසත්‍ය ප්‍රචාර සහ දුර්මතවලට නොරැවටෙන ලෙසයි. මේ අතර COVID-19 ගෝලීය වසංගතය පාලනයට ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් විශේෂ නියෝජිතයින් පිරිසක් පත් කර ඇති අතර ඊට ශ්‍රී ලාංකික වෛද්‍යවරයෙකු වන පාලිත අබේකෝන් මහතාද ඇතුළත් බව ලෝක සෞඛ්‍ය සංවිධානයේ අධ්‍යක්ෂ ජනරාල් වෛද්‍ය ටෙඩ්රොස් ඇනම් අද ට්විටර් පණිවුඩයක් නිකුත් කරමින් සඳහන් කළා. වෛද්‍ය පාලිත අබේකෝන් මහතා ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ සභාපතිවරයා මෙන්ම දුම්කොළ සහ මධ්‍යසාර පිළිබඳ ජාතික අධිකාරියද සභාපතිවරයා ලෙස කටයුතු කරනවා. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපති ධූරයේ රැඳී සිටින්නේ නීති විරෝධීව බවට හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය චෝදනා කරනවා. ඇය පැවසුවේ තමන් තවමත් නිදහස් පක්ෂයේ සභාපති බවයි. දිවංගත SWRD බණ්ඩාරනායක ශ්‍රීමතාණන්ගේ 122 වන ජන්මදිනය වෙනුවෙන් කොළඹ ගාල්මුවදොර පිහිටි එතුමන්ගේ පිළිරුවට පුෂ්පෝපහාර දැක්වීමේ අවස්ථාවට එක්වෙමින් චන්ද්‍රිකා බණ්ඩාරනායක මහත්මිය මේ බව සඳහන් කළා. SWRD බණ්ඩාරනායක ශ්‍රීමතාණන්ගේ 122 වැනි ජන්මදින සැමරුම වෙනුවෙන් අද උදෑසන ගාලු මෝදොර පිහිටි ඒ මහතාගේ පිළිරුව අභියසදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විසින් සැමරුම් උත්සවයක් සංවිධානය කර තිබුණද ඊට පෙර එම ස්ථානයට පැමිණි හිටපු ජනාධිපතිනි චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මහත්මිය සිය පියාණන්ගේ පිළිරුව වෙත පුෂ්පෝපහාර දැක්වුවා. මැඩම් වාගේ පියාණන් ආරම්භ කරපු ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ගැන මොකද හිතන්නේ? ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ යන ගමන් මාර්ගය නිවැරදි. කිසිම ගමන් මාර්ගයක් නැහැ. ඒක නිවැරදිද වැරදිද කියලා මට කියන්න බෑ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට අසාධාරණකුත් වෙලා තියෙනවා දැන් ඉන්නකා පාර්ශවයේ කියනවා. ඒක ඉතින් දැන් අවුරුද්දකට ඉස්සලා මම කිව්වනේ. ඒක කරයි කියලා. පක්ෂ දැන් සභාපති කෙනෙක් කියලා එක්කෙනෙක් ඉන්නවා. එයා නීති විරෝධී ලෙස පක්ෂ සභාපති හැටියට ඉන්නේ. මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂෙන් ගැලවුණත් ඒ හින්දාමද? මං ගැලවිලා නේ. මම පක්ෂ සදහටම ඉන්නවා. තවමත් මම පක්ෂ සභාපති. හැබැයි මට කිසිම රැස්වීමක් කියන්න එපා කියලා සිරිසේන දැනුම් දීලා තියෙනවා කට්ටියට. අද මේ උත්සවයේදී අඩල පුදුමේ කලින් ආයේ මට කලින් එන්න ඕන නිසා. ඉතින් ආරාධනාවක් කරගෙන නැද්ද මේ හැරෙන්නේ? නෑ කිසිම ආරාධනාවක් නෑ. හැබැයි ඒගොල්ලන්ට මේක අයිති නෑනේ. ඉතින් අපිට ඕන වෙලාවකට අපි එනවා. දැන් ඔබතුමිය ඒක නැයින් කරලා කියලා තමයි කියන්නේ ශ්‍රී ලංකාවේ. එයාගේ හීනේ. ඒ හීන දැකලා. ඒක එක්සත් ජාතික පක්ෂෙට ගියේ. එක්සත් ජාතික පක්ෂෙට ගියා? කවුද ගියේ? සිරිසේනනේ ගියේ. එක්සත් ජාතික පක්ෂේ කාර්යාලයට 5 වතාවක් ගිහිල්ලා රනිල් මහත්තයාට මට ඔබතුමාට සර් කියන්න ඉඩ දෙන්නකො හැමදාම කියලා කිව්වා මිනිහා. මං කවදාවත් ගිහිල්ලා නෑ UMP කාර්යාලයට. අපිට එකතු වෙන්න දෙයක් නෑ. සිරිසේන පක්ෂේ අරගෙන ගිහිල්ලා විකුණලා පොහොට්ටුවට. එයයි පක්ෂ නැත්තේ. මේ අතර ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ජ්‍යෙෂ්ඨයෙකු වූ පසුගිය මහමැතිවරණයේදී සමගි ජනබලවේගයෙන් පාර්ලිමේන්තුවට තේරීපත් වූ කුමාර වෙල්ගම මහතාද අනතුරුව එම ස්ථානයට පැමිණ බණ්ඩාරනායක මහතාගේ පිළිරුවට පුෂ්පෝපහාර දැක්වුවා. අටර උත්සවයේ තියෙන්නේ. අන්තික මැදනේ උදේ 7:00 ද්‍යාව. ඔබත් කලින් ඇවිල්ලා. ඇයි මේ? ආරාධනා කරලා තියෙනවද මේ උත්සවයට පැමිණෙන්න කියලා එහෙම නැත්නම්? නෑ එහෙම මට ආරාධනා කළා නෑ. හැබැයි මම ඉතින් සාමාන්‍ය එනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ යන ගමන් මාර්ගය හරිද? නෑ හරි නෑ. ඉන්න නායකයෝ අවස්ථාවාදී. නායකයෝ බලන්න තමන්ට බලය ගන්න, තමන්ට තනතුරු ගන්න, ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ නම විකුණලා ඒ දේවල් ලබා ගන්න තමයි දැන් ඉන්න අය බලන්නේ. ඒක කලකිරීමකින් ඉන්නේ. පාක්ෂිකයෝ ගොඩාක් කලකිරීමෙන් ඉන්නේ. රාජ්‍යයෙන් ගැලවිලා යයිද ශ්‍රී ලංකා නිදහස් පක්ෂය? ඒක නම් කවදාවත් වෙන්නේ නැහැ බොරු කරන්නේ. ඒගොල්ලන්ට හොඳ අමාත්‍යාංශ ගන්න තමයි ඔය කරන්නේ. හමුදා සෙලුට් එකක් දාලා යන්නේ ඈ. මොකද මේ හමුදා කෙසේ වෙතත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විසින් සංවිධානය කළ බණ්ඩාරනායක සමරු උත්සවය අද පෙරවරු 8ට පමණ ආරම්භ වුණේ වත්මන් පක්ෂ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන්. එම අවස්ථාවට පක්ෂ ජ්‍යෙෂ්ඨයින් ඇතුළු පිරිසක් එක්ව සිටි අතර හිටපු ජනාධිපතිනිය සිදු කළ චෝදනා සම්බන්ධයෙන් මාධ්‍යවේදීන් මෛත්‍රීපාල සිරිසේන මහතාගෙන් විමසා සිටියා. චන්ද්‍රිකා මැතිනිය කලින් ඇවිල්ලා පුෂ්පෝපහාර දක්වලා ගියා. අපි ස්තුතිවන්ත වෙනවා එතුමිය උදේම ඇවිල්ලා කටයුතු වලට සහභාගී වෙලා තිබීම පිළිබඳව. එතුමිය කියනවා තාම සහභාගීත්වය තියෙනවා සභාපති එතුමිය තුමාගේ සභාපතිත්වය පිළිගන්නේ නීති අනුකූල නැහැ කියලා. කිසිම වාද වේදයක් එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. අපි කවුරුත් එකට එකතු වෙලා වැඩ කරන්නේ. අපි බලමු ඉතින් තව කල් තියෙනවනේ හුඟක්. ඉතින් දැන් ඉතින් මේ ආණ්ඩුව තියෙනවනේ. ඊටේ සමාගමේ හිටපු අධ්‍යක්ෂවරුන් වන ජීවක එදිරිසිංහ, නාලක එදිරිසිංහ, අසංක එදිරිසිංහ සහ දීපා එදිරිසිංහ යන අය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් අද යලි අත්අඩංගුවට ගත්තා. ඒ නීතිපති දප්පුල දිලිබේරා මහතා කළ නියෝගයකට අනුවයි. ස්වර්ණමහල් ජුවලර්ස් ආයතනයේ මුදල් අවභාවිත චෝදනාවට අදාළ සිව් දෙනා අත්අඩංගුවටගෙන ඇප මත මුදා හැරුණේ පෙරේදා පස්වරුවේ.
කෙසේ වෙතත් ඔවුන් අද අත්අඩංගුවට ගැනුනේ ඊට ආයතනයේ සිදු මූල්‍ය වංචා චෝදනාවටයි. දවසේ පුවත ETI සහ ස්වර්ණමහල් ෆයිනෑන්ෂල් ආයතනවල සිදු වූ බව කියන රුපියල් බිලියන 13.7ක මූල්‍ය අක්‍රමිකතාවක් සම්බන්ධයෙන් පසුගිය 5 වෙනිදා අත්අඩංගුවට ගත් එම ආයතනවල හිටපු අධ්‍යක්ෂවරුන් වන ජීවක එදිරිසිංහ, අසංක එදිරිසිංහ සහ දීපා එදිරිසිංහ යන අය සහ පසුදින අත්අඩංගුවට ගත් නාලක එදිරිසිංහ කොටුව ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කෙරුණේ පසුගිය අඟහරුවාදායි. එහිදී ඔවුන්ට අප ලබා දීමට නීතිපති දෙපාර්තමේන්තුව දැඩි ලෙස විරෝධය පළ කළ නමුත් මහේස්ත්‍රාත්වරයා නියෝග කළේ එක් අයෙකුට රුපියල් මිලියනය බැගින් වූ ශරීර ඇප දෙකක් මත සැකකරුවන් සිව් දෙනා මුදාහරින ලෙසයි. කෙසේ වෙතත් මෙම නියෝගය ප්‍රකාශයට පත් කිරීමෙන් පසු අධිකරණය ඉදිරිපිටට රැස්ව සිටි ETI තැන්පත්කරුවන් නොසන්සුන් වුණා. මේ අතර නීතිපති දප්පුලද ලිවේරා මහතා අද අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට යලි නියෝග කළේ ETI ආයතනයේ හිටපු අධ්‍යක්ෂවරුන් වන ජීවක එදිරිසිංහ, නාලක එදිරිසිංහ, අසංක එදිරිසිංහ සහ දීපා එදිරිසිංහ යන අය අත්අඩංගුවට ගන්නා ලෙසයි. ඒ ETI ආයතනයේ සිදු වූ බව කියන මූල්‍ය අක්‍රමිකතාවලට අදාළවයි. සීමා සහිත ETI ෆයිනෑන්ස් පුද්ගලික සමාගම ශ්‍රී ලංකා මහ බැංකුව වෙත අනාවරණය නොකරන ලද ගිණුම් වල අන්තර්ගත තැන්පතු වගකීම් වල අගය රුපියල් බිලියන 6.48 බිංදුවක් බව කොමිෂන් සභාව හමුවේ අනාවරණය විය. එම මුදල් අවභාවිතා කිරීම මගින් දණ්ඩ නීති සංග්‍රහයේ 386 වන වගන්තිය යටතේ දඬුවම් ලැබිය යුතු සාවද්‍ය පරිහරණය කිරීමේ වරද සිදු කර ඇති බවට කොමිෂන් සභාව විසින් සඳහන් කර ඇත. එලෙසම සමාගම බලවත් ද්‍රවශීලතා අර්බුදයක පවතින අවස්ථාවක තැන්පතු ලබා ගැනීම සඳහා මහජනයා පොළඹවා ඇති බවටද පැහැදිලි සාක්ෂි ඉදිරිපත් වී ඇති බවට කොමිෂන් සභා වාර්තාවේ සඳහන් කර ඇත. කරුණු මෙසේ හේයින් එවකට අධ්‍යක්ෂකවරුන් වශයෙන් කටයුතු කළ අයට එරෙහිව දණ්ඩ නීති සංග්‍රහයේ 386 389 403 වගන්තීන් යටතේ දඬුවම් ලැබිය යුතු සහ මුදල් විශුද්ධිකරණය වැළැක්වීම පනතේ 3 වගන්තිය යටතේ දඬුවම් ලැබිය යුතු සංඥ වැරදි සිදු කර ඇති බවට සාක්ෂි ඉදිරිපත් වී ඇති බවට ගරු නීතිපතිතුමා විසින් නිරීක්ෂණය කරන ලදී. ඒ අනුව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මගින් අදාළ සැකකරුවන් අද පස්වරුවේ අත්අඩංගුවට ගත්තා. අනතුරුව ඔවුන් රැගෙන ආවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙතයි. මෙම අත්අඩංගුවට ගත් අයවලුන් ඉදිරියේදී අධිකරණය වෙත ඉදිරිපත් කිරීමට නියමිතව තිබෙනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මේ සම්බන්ධයෙන් පරීක්ෂණ පවත්වනවා. මීට පෙර අත්අඩංගුවට ගන්න ලැබුවේ ස්වර්ණමහල් ආයතනයේ සිදු කළ මුදල් සහ සාවද්‍ය පරිහරණ සම්බන්ධයෙන් අද දිනේදී අත්අඩංගුවට ගන්න ලැබුවේ ETI ආයතනයේ සිදු කළ අයථා පරිහරණයන් සම්බන්ධයෙන් ගරු නීතිපති වෙතින් ලැබුණු උපදෙස් මත මෙසේ අත්අඩංගුවට ගන්න ලැබුවා. ETI ආයතනය වෙනුවෙන් ETI අධ්‍යක්ෂකවරු 4 දෙනා නැවතත් අත්අඩංගුවට පත් වුණා. ඒ නිසායි මේ පැත්තට ආවේ. ඒ අය අත්අඩංගුවට පත් වෙනවා දකින්න ආස නිසා. සියලුම ETI තැන්පත්කරුවන් වෙනුවෙන් මා ආදරණීය ඉල්ලීමක් කරනවා. එක අවස්ථාවක් අපිට මඟ හැරුණා. අපේ සල්ලි සියල්ලම ගන්න ඕනේ. ඒ නිසා සියලුම ETI තැන්පත්කරුවන්ට හෙට සවස 1 වන විට ටෙක්නිකල් හන්දියට නිහඬ විරෝධතාවයක් සමග මේ අයට අප නොදිය යුතුයි යන මතය සාක්ෂාත් කර ගැනීම සඳහා ආරාධනා කර සිටින අපි බලාපොරොත්තු වෙනවා මේ අවස්ථාවේදීවත් හරි විදිහට නීති ක්‍රියාත්මක වෙයි කියලා. මොකද මොවුන් රක්ෂිත බන්ධනාගාරගත කළා නම් අනිවාර්යයෙන්ම ඔවුන් මේ මුදල් ගෙවන්න පෙළඹෙනවා. මොවුන් මේ මුදල් කොහේ හෝ සංගවලා තියෙනවා. ලලිත් කොතලාවල මහත්මයා ඇතුලේ හිටියා. සක්විති ඇතුලේ හිටියා. නමුත් ඒ නීතිය මේ ඉදිරි සිංහලට ක්‍රියාත්මක වෙන්නේ කොතනකවත්. පෙරේද දිනේ අධිකරණයේදී නීතිඥවරුන් 25කට අධික ප්‍රමාණයක් ඔවුන් වෙනුවෙන් පෙනී හිටියා. ඔවුන් වියදම් කරන්නේ මේ අහිංසක මහ ජනතාවගේ මුදල්. අපේ ස්තුතිය කරනවන මේ අවස්ථාවේදී නීතිපතිතුමාට නැවත වාරයක් එතුමාගේ දැඩි අවධානය යොමු කරලා මේ සම්බන්ධයෙන් අවශ්‍ය කටයුතු කිරීම පිළිබඳව මේ අතර ස්වර්ණමහල් හිටපු අධ්‍යක්ෂවරුන්ට පසුගියදා අප හිමිවීම සම්බන්ධයෙන් අද පැවති ශ්‍රී ලංකා පොදුජන පෙරමුණු ප්‍රවෘත්ති සාකච්ඡාවේදී අදහස් පළ වුණා. ETI තැන්පත්කරුවන්ගේ ප්‍රශ්නේ අධිකරණයෙන් අපදීම පිළිබඳව මාත් මවිතයටපත් වුණා. මොකද මමත් මගේ මවත් මගේ නැගණියත් මගේ පියාගේ මරණයෙන් පස්සේ ETI එක නිසා නෙවෙයි ද ෆිනෑන්ස් කම්පැනියෙන් එන්න තියෙන මුදල දිහා බලන් ඉන්නවා. අහස දිහා බලාගෙන. අනේ දෙයියනේ මොකක් හරි කරපන් කියලා. අපිට තේරෙනවා මේ වේදනාව. ඒ නිසා මටත් නිකන් පපුවට පියෙන් යන්න වගේ අප ලැබුණාම. දවසේ පුවත. රතුම රතු ටොමාටෝ වැඩිම ලංකාවේ ඔරිජිනල් සෝස් MD ටොමාටෝ සෝස්. ශ්‍රී ලංකාවට පැමිණීමෙන් පසු මුදල් ගෙවා නිරෝධායනය වීමේ හැකියාවක් නොමැති සියලු ශ්‍රී ලාංකිකයන් සඳහා නොමිලේ අදාළ පහසුකම් ලබා දෙන බව කම්කරු අමාත්‍ය නිමල් සිරිපාද සිල්වා මහතා අද පාර්ලිමේන්තුවේදී ප්‍රකාශ කළා. මේ අතර අමාත්‍ය නාමල් රාජපක්ෂ මහතා ප්‍රකාශ කළේ විදේශගත ශ්‍රී ලාංකිකයන් මෙරටට ගෙන්වීමේදී වංචාවක් සිදුවන්නේ නම් ආණ්ඩු පක්ෂය ලෙස ඊට තරයේම විරුද්ධ බවයි.
පාර්ලිමේන්තුවේදී පළ වූ තවත් අදහස් කිහිපයක් සමගින් මැති සභේ විශේෂාංකය දැන්. මෙරටට පැමිණීමට අපේක්ෂිත ශ්‍රී ලාංකිකයන් ව්‍යාපදිංචි කර ගැනීමෙන් අනතුරුව අවදානමට ලක්වීමට වැඩි ඉඩක් ඇති අයට ප්‍රමුඛතා ලැයිස්තුවක් පිළියෙල කර ඔවුන් මෙරටට ගෙන්වා ගැනීමට යාන්ත්‍රණයක් සකස් කරන ලදී. අද දින මම සෞඛ්‍ය ඇමතුමියගෙනුත් ඇහුවා. දැන් මේ අයට ඇවිල්ලා ගෙවල් වලට ගිහලා විරෝධානය වෙන්න පුළුවන්කමක් තියෙනවා කියලා. නමුත් එවැනි හෙල්ත් ගයිඩ්ලයින් එකක් තාම දීලා නැහැ. දැනට සංචාරක හෝටල් 45ක් තුල මුදල් ගෙවීමේ ක්‍රමවේදයකට අනුව විරෝධායන මධ්‍යස්ථාන පවත්වාගෙන ලැබේ. කවුරුත් අපි බලෙන් හෝටල් වලට තල්ලු කරලා යවන්නේ නැහැ. හෝටල් වලට යන්න පුළුවන් ඇට හෝටල් වලට යන්න පුළුවන්. එහෙම නැත්නම් අනිත් අය රජයේ නිරෝධායන ආයතන වලට යනවා. අනිවාර්ය කරේ නැතුවට දැන් අනිවාර්ය වෙලා රටට එන්න අවශ්‍ය නම් නිරෝධන මධ්‍යස්ථාන 150යි නම් තිබෙන්නේ. එයාට අනිවාර්ය ලෙස බල කෙරෙනවා හෝටලයක නිරෝධායන වෙන්න. ඒක නීතියක් නොවුනත් මේ ක්‍රියාවලිය ඇතුලේ බල කෙරෙනවා. දැන් ගෙදර ස්වාමියා ආසාදිතෙක් බවට පත් වුණත් එක ඇඳේ නිදා ගන්නා බිරිඳ නිරෝධායනයට ගෙනියන්නේ නැහැ. ගෙදර නිරෝධායන කරනවා. එහෙනම් පිටරටින් එන අය පමණ අපි නිරෝධායන මධ්‍යස්ථානවලට ගෙනියන්නේ කුමක් වෙනුවෙන්ද? මේ බලකාය ඇතුළෙම මේ බිස්නස් එකේ අය ඉන්නකොට ගෙවල් වල ස්වයං නිරෝධන වීම සඳහා අවස්ථාව දෙනවා වෙනුවට යාන්ත්‍රණය හදනවා හෝටල් ඇතුළේ. හෝටල් එකට 12500. ඔබතුමා කිව්වට මම දන්නවා සමහර ඒවට කඩින් කෑම පාර්සල ගෙනත් එළිය දොර ගාවින් තියලා යනවා. කාමරය ඇතුළේ සුද්ධ කරගන්න ඕන. එහි ඉන්න කෙනා අසරණ භාවයට පත් වෙලා ඉන්න ශ්‍රී ලාංකිකයන්ගේ එයා ලංකාවේ පාඩුව පිරිමහ ගන්න උත්සාහ කරන්න එපා. මේ විදියට නිරෝධායනය කිරීමේ ඒ ක්‍රමවේදය වෙනසක් ඇති කරනවා නම් මමත් විශ්වාස කරනවා වැඩි ප්‍රමාණයක් ගෙන ගන්න පුළුවන් කියලා. නමුත් මම දන්නේ ඒ පිළිබඳව තියෙන සෞඛ්‍ය සහ නිකුත් ගැටලු නිසා ඊට පස්සේ කොවිඩ් පැතිරීම වැඩි වෙයි කියලා හිතුවොත් ඊළඟට කියයි මේ ක්‍රමවේදය කළා මේක වැඩි වුණා කියලා. තව විනාඩි දෙකක් තියෙනවා ඉතුරු. විනාඩි දෙක ඇති මට. ඒ නිසා මොකද මේක කතා කරන්න බෑනි. කතාවකට සූදානම් වෙන්නත් බෑනි. උදේ ඉඳන් මස්ත බාල්දුව දාලා උදේ අනුර කුමාර ප්‍රශ්න අහනවා. නිමල් නැමතුමා පැය භාගයක් ප්‍රශ්න වලට උත්තර දෙනවා. අනුර කුමාර පැය භාගයක් ආය අහනවා. රාජිත ආයේ ඒකට නැගිටලා තව පැය භාගයක් අහනවා. ඒකල 27 දෙක යටතේ අන්න නැගිටිනවා එමීට බෑග් එක අරගෙන විපක්ෂ නායකතුමා. ප්‍රශ්න ටික අහනවා ආයේ බෑග් එක අරන් අතනින් උඩට යනවා. පාර්ලිමේන්තුවේ ඉන්න 225ට මොනතරම් අසාධාරණයක් වෙනවද මේ විපක්ෂ නායකතුමා කරන වැඩි. අනුර කුමාර කියන ඇස්සේ අපිට පොල් කොම්බලු. අනුර කුමාරගේ පොල් කොම්බ 6යි අනුර කුමාරට දැන් පොල් කොම්බ 3යි. ලබන දරේ පොල් කොම්බ 3ක් නැහැ. උද්දන්ට රතු කාපත් දාලා ගේනකොට අපේ මිනිස්සු අම්මලා අක්කලා නංගිලා ඒ රටක ගිහිල්ලා කෝටි ගාණක් හම්බ කරපු අයට මේ රටට එන්න බත් අවස්ථාව දැන් ඒගොල්ලන්ගෙන් හම්බ කරනවා. මට කනගාටුයි නාමල් රාජපක්ෂ ඇමතුමයි අරුන්දික ෆර්නෑන්ඩෝ ඇමතුමයි ඒගොල්ලෝ දැන් කතා කරනවා හරියට ඒගොල්ලෝ මේ ආණ්ඩුවේ නැති විදිහට. ඒගොල්ලෝ මේවට වග කියන්න ඕනේ. ගැටලුවක් අපිටත් පැන නැගුණා. මොකද එක කාලයක් නොමිලේ හෝටල් දෙනවා කියලා නිරෝධායනය සඳහා මාධ්‍යට ප්‍රකාශ කරා. කණ්ඩායම් රැස්වීමෙත් ඇහුවා. අපි අදත් අහනවා. ඒ නොමිලේ දීලා තියෙන හෝටල් මොනවද කී දෙනෙක්ට නොමිලේ දීලා තියෙනවද කියන කාරණේ. ඉතින් එහෙම නොමිලේ දීලා නැත්නම් අදාළ ආයතන වගකීමක් තියෙනවා නොමිලේ දීලා නැහැ කියන එක රටට දැනුවත් කරන්න. ඒ දැනුවත් වීම උනේ නැහැ ගරු මන්ත්‍රීතුමනි. ඒකෙදි යම්කිසි මාෆියාවක් ක්‍රියාත්මක වෙනවනම් ඒ මාෆියාවට විරුද්ධවත් ගරු මන්ත්‍රීතුමනි අපි හඬ නගන්න දෙපාරක් කල්පනා කරන්න නැහැ. එතකොට මම කියන්නේ මේ ජාවාරම කරලා මේගොල්ලන්ගෙන් අයුතු විදියට අය කරපු මුදල් ටික ආපහු ලබා දෙනවා. යම්කිසි අසාධාරණයක් වෙලා තියෙනවා. ඒකට නීතිමය වශයෙන් අපිට ක්‍රියාත්මක වෙන්න පුළුවන්. අපි පැහැදිලිව කියනවා. කිසිසේත් පිටරට වැඩ කරන අය ලංකාවට ගෙනීමේදී වංචාවක් වෙන්න අපි ඉඩ තියන්නේ නැහැ. වෙනවනම් ආණ්ඩු පක්ෂයේ ඇමතිවරයෙක් විදියට සහ ආණ්ඩු පක්ෂයේ විදියට අපි ඒකට විරුද්ධව කටයුතු කරන මම ස්තුතිවන්ත වෙනවා මොනවා වුණත් අග්‍රාමාත්‍යවරයාගේ පුතා වශයෙන් නාමල් රාජපක්ෂ මැතිතුමාට පිටකොන්දක් තිබුණා. මේකේ දූෂණයක් තියෙනවා වහම විමර්ශනය කරන්න කියලා. ජනවාරි මාසේ 7 වෙනිදා ඉඳලා ජනවාරි මාසේ 24 වෙනිදා වෙනකන් යුක්‍රේන අග්‍රාමාත්‍යවරයා මුළු රටම ලොක්ඩවුන් කරන්න තීන්දුව කළා තියෙනවා. ඒ තරම් තත්ත්වය උග්‍රයි. එතකොට ඒක නැවත යුක්‍රේනයේ ඉඳලා අපේ රටට ගෙන්න ගන්නද කියලා මම අහනවා. මේ විදියට මේ ක්‍රම පද්ධතියක් පාවිච්චි කරලා කරන්නේ. යම් කිසි අඩුපාඩුවක් වෙලා තියෙනවා කියන එක පේනවා අර සල්ලි දීලා එන තැන්වල. මේකට විකල්පයක් විදියට තමයි නියම ව්‍යාප්තියක් කරන්න ඇදුවේ ජනවාරි 22 ඉඳලා ඕනම වාණිජ්‍ය ගුවන් යානයක කැමති කෙනෙක්ට ලංකාවට එන්න. එතකොට කාටවත් ප්‍රමුඛතාවය දෙන්න දෙයක් නැහැ. ඕන කෙනෙක්ට ටිකට් එක බුක් කරලා ලංකාවට එන්න පුළුවන්. Taman කැමති තැනක ඉන්න පුළුවන්. ජනවාරි 22 න් පස්සේ ශ්‍රී ලාංකිකයන් සංචාරකයන්ට Taman කැමති ගුවන් යානයකින් Taman කැමති ගානකට බුක් කරලා Taman කැමති හෝටලයකට එන්න. ඒක තමයි මේ නියම ව්‍යාප්තියේ අරමුණ. දැන් අද භූමදානය කරන්න
කරන්න ඉඩ දෙන්න කියලා ඉල්ලීමක් කරනවා. යම් කිසි හේතුවකින්ද ආණ්ඩුව තීන්දුවක් ගත්තනම් භූමි දානය කරන්න ඉඩ දෙනවා කියලා එහෙනම් ඒකට විරුද්ධව ආදාහනය කරන්න කියලා ඔවුන් පාරට බහින්න පටන් ගන්න. දැන් මුස්ලිම් රටවල තරහ කරගෙන මුස්ලිම් සමාජයේ තරහ කරගෙන සිංහල ඡන්ද ගන්න පුළුවන් කියලා ඔයගොල්ලෝ මේ වගේ වැරදි වැඩක් දිගටම කරුවොත් මේ රටට කරන විනාශයක්. මේ ජාතිවාදී දේශනා කරාට මේ මුස්ලිම් මන්ත්‍රීවරු මේ පාර්ලිමේන්තුවේ හැසිරුවේ කොහොමද? රිසාද් බදුද්දීන් අමාත්‍යවරයා හැර ඔහුගේ ඉතුරු මන්ත්‍රීවරු සියලු දෙනාම පහයි. හකීම් මන්ත්‍රීවරයා හැර ඔහුගේ පක්ෂ සියලු මන්ත්‍රීවරු 20 වෙනි සංශෝධන ඡන්ද දිනු. ඒතර තමුන්නාන්සලා එතන ජාතිවාදී ඡන්ද කියලා ගණනය කරේ අනුමත කරයි කියන බටන් එකේ බුණා කියලා දකින්නට තමුන්නාන්සලා ඔය පැත්තේ ඉඳන් අත්පුඩි ගැහුවා. හැබැයි ඒ වෙලාවේ තමුන්නාන්සලා කිව්වනේ මම තම්බි ඡන්ද කියලා. හැබැයි ඒ අය තමන්ගේ ප්‍රශ්නයක් ගැන කියනකොට තමුන්නාන්සලා තම්බි ජාතිවාදීන් කියලා. සාධාරණද මේක? හරියටම හරි. කවුද මේක දේශපාලනයක් කරේ? මේ අපිට කරේ භූමි දානය කරන්න පුළුවන්ද කියලා හොයලා බලලා පත් කරන 11 දෙනෙක්ගේ කමිටුවක්. ඒ කමිටුවේ මූලිකත්වයේ අරන් වැඩ කරන්නේ මහාචාර්ය ජෙනීෆා පෙරේරා කියන මහාචාර්යවරිය. එතුමියගේ කමිටුව වාර්තාව ඇවිල්ලා තියෙනවා. ඒ වාර්තාව අද හංගනවා. මේ වාර්තාවේ පැහැදිලිවම ඒ 11 දෙනාම කියලා තියෙනවා භූමි දානය කිරීමේ ගැන ගැටලුවක් නැහැ කියලා. මේ විශේෂඥ වෛද්‍යවරු දීපු කමිටුවේ වාර්තාව හැල්ලුවට ලක් කිරීම තුළ තමුන්නාන්සලා මොකද්ද බලාපොරොත්තු වෙන්නේ? විද්‍යාව කියනවා නම් මේක කරන්න බෑයි කියලා කිසිම ගැටලුවක් නැහැ. ඒක අපි පිළිගන්න ලෑස්ති. මේක දේශපාලනය කරන්න එපා. මම කුරානයේ මුල සිට අගට දෙපාරක් කියුවා. පස්වෙනි පරිච්ඡේදයේ අපූර්ව දෙයක් තියෙනවා. ආදම්ගේ පුතුන් දෙදෙනා අතර ඇති වෙන ගැටුමේ එක් පුතෙක් මරණයටපත් වෙනවා. කුරානයේ අනුව ලෝකයේ පළවෙනි මරණය. ඒට මොකද්ද කරන්න කියන ප්‍රශ්නේ මතුවෙනවා. 31 වෙනි ඡේදයේ කියනවා දෙවියන් වහන්සේ කුරුල්ලෙක් කෙවලා කුරුල්ලා බිම කොටලා ඉඟි කරනවා. දේය පස් වලින් ආවරණය කළ යුතුයි කියලා. ඔතන තමයි මේ ආදානය ගැන තියෙන්නේ. මම කුරානයේ පිළිබඳ විද්වතෙක් නෙවෙයි. මම ඒ නිසා ආරාධනා කරනවා මේ ගැන හඬ නගන මුස්ලිම් අපේ മന്ത്രിතුමන්ලට කුරානයේ කොතනද ආදානය හරාම් කියලා අනිවාර්යෙන් භූමි දානය කළ යුතුයි කියලා සඳහන් වෙන්නේ කොතනද කියලා අපිට කියන්නේ මාමිත්‍ර හරෙන් ප්‍රධාන මන්ත්‍රීතුමා පෙරේද කතාවක් කරමින් ජනාධිපතිතුමන් අනුරාධපුරයේ මෑණියන් බෑදකින් යනවායි කියලා උපහාසයෙන් අපහාසයෙන් කතා කළා. ඉස්ලාම් බැතිමතුන්ගේ ආගමික විශ්වාසයන්ට ගරු කළ යුතුයි කියලා පාරේ උද්ඝෝෂණ කරන ගමන් තවත් විශ්වාසයන් පිළිබඳ අපහාස උපහාස කිරීමෙන් ලෝව පැවතිය යුත්තේ එක විශ්වාසයක් එක ඇදීමක් පමණයි කියන තැනද ඔබ ඉන්නේ කියලා අපිට විපක්ෂයෙන් ප්‍රශ්න කරන්න වෙනවා. මුලින්ම ගියේ ගෝඨාභය ජනාධිපතිතුමා නෙවෙයි, මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා නෙවෙයි, මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමා නෙවෙයි, එක්සත් ජාතික පක්ෂයේ හිටපු නායක ඩී.බී. විජේතුංග ජනාධිපතිතුමා. තමන්ගේ වාරයේ එනතුරු බලා සිටින ඩී.බී. විජේතුංග ජනාධිපතිතුමා ඒ දේවාලයට යන අයට ඉතාම සුලභ දසුණක් වුණා. සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ ආදරණීය මෑණියා හේමා ප්‍රේමදාස මෙතනිය ගිහින් තියෙනවා. පී හැරිසන් මන්ත්‍රීතුමා, අකිල විරාජ් කාර්යවසම් තලතා අතුකෝරාලය මන්ත්‍රීතුමිය, චන්ද්‍රා බණ්ඩාර මන්ත්‍රීතුමිය, කින්ස් නෙල්සන් මන්ත්‍රීතුමා මේ වගේ එක්සත් ජාතික පක්ෂයේ සමගි ජන බලවේගයේ දිග ලැයිස්තුවක් තියෙනවා. ඒ ලස්සනම වැඩේ. ඊළඟ නම මම සිහිපත් කරොත් අපේ හරින් ප්‍රනාන්දු මන්ත්‍රීතුමා ලැජ්ජාවෙන් ඇඹරේවි. හරින් ප්‍රනාන්දු මන්ත්‍රීතුමාත් අනුරාධපුරේ ගිහිල්ලා තියෙනවා. මෑණියන් බෑ දකින්න. එහෙම ගිය කෙනා තමයි දා පාර්ලිමේන්තුවේ මේ මෑණියන් ගැන අපහාසයෙන් උපහාසයෙන් කතා කරලා තියෙන්නේ. ඒ නිසා මම මගේ මිත්‍ර හරින් ප්‍රනාන්දු මන්ත්‍රීතුමාට කියනවා ඔවා දෙනු පරහට තමා සම්පතේ පිහිටා සිට කියලා. පසුගිය යහපාලන ආණ්ඩු සමයේ අධිකරණයට සිදු කළ දේශපාලන අතපෙවීම සම්බන්ධයෙන් පාර්ශ්ව කිහිපයක් පළ කළ අදහස් කිහිපයක් මේ. වෙන කවුරු හරි සංවිධානයක පුද්ගලයෙක් ඔය වගේ ප්‍රකාශයක් කරා නම් මේ වෙනකොට ඒ පුද්ගලයාව අත්අඩංගුවට. හැබැයි අසත්සාලට නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ. අසත්සාලි පෙන්නනවා ඉස්ලාම් සමාජයට මම ඉස්ලාම් දහම වෙනුවෙන් තමයි පෙනී ඉන්නේ කියලා බොරු රංගපෑමක් පෙන්නනවා. මොකද අසත්සාලට මේ වෙනකොට ඡන්ද පදනමක් නැහැ. අසත්සාලි දැන් බලනවා මේ රටේ සිංහල හා මුස්ලිම් ගැටුමක් නිර්මාණය කරලා අසත්සාලි වීරයා වෙන්න. වහම පරීක්ෂණයක් කරන්න මොහු අත්අඩංගුවට ගන්න. මොකද නැත්තම් ඉදිරියේදී මොහු මේ රට ලේ විලක් බවට පත් කරනවා. අපිට දැන් සැකයක් හිතනවා ඊළඟ සහරාන්ට මේ බිහි වෙන්නේ. ත්‍රස්ත විමර්ශන දිශාවට තමයි පැමිණිල්ල ඉදිරිපත් කරන්නේ. මොකද මේක ත්‍රස්තවාදී කටයුත්තක්, ත්‍රස්තවාදී ප්‍රකාශයක්. මොහුව වසර එකමාරක් කාලයක් වුණා මේ ප්‍රකාශයේ මතම ඉඳගෙන අත්අඩංගුවට අරගෙන රඳවා තබාගෙන ප්‍රශ්න කරන්න පුළුවන් හැකියාව තිබෙනවා. ඒ වගේම ආනල්ලේ බුදු පිළිමේ කැඩීමට සම්බන්ධ එම ත්‍රස්ත සැකකරුවන් මුදවා ගැනීමට මැදිහත් වීම බරපු බවට නියෝජ්‍ය පොලිස්පතිවරයෙක් සාක්ෂි ලබා දුන්නා. මෙන්න මෙහෙම ඉතිහාසයක් තියෙන දේශපාලඥයෙක් අසස්සාලි කියන්නේ මේ 69 ලක්ෂයේ ජනවරමට අපි දායක වුණු මිනිස්සු. අපිට අද පාරේ බහැලා යන්න බැරි කමක් තිබෙනවා මේ වගේ අන්තවාදී මේ වගේ ප්‍රකාශ කරන. පසුගිය යහපාලන ආණ්ඩු සමයේ අධිකරණයට සිදු කළ දේශපාලන අතපෙවීම් සම්බන්ධයෙන් පාර්ශව කිහිපයක් පළ කළ අදහස් දැන්.
රංජන් රාමනායක නඩුකාරවරුන්ට ටෙලිෆෝන් කරා කියලා කිව්වේ අපි නෙවෙයි යාමයි කිව්වේ මෙන්න මගේ දුරකථන හඬපට කියලා එක එක හඬපට පට ගාලා දැම්ම. ගානකොට පට ගාලා මාත්තුනේ මොනවද? පට ගාලා මාත්තුනේ ශානි අබේසේකට කෝල් කරලා ශානි අරව හිරේ දාන්න වැඩේ හිර කරන්න බැරිද? බැසිල්ව හම්බෙන්නේ නැහැ නේද ශානි? පද්මිනි රණවක නෝනාෙන් අහනවා දුමින් සිල්වට වැඩේ දුන්නා නේද? thank you පද්මිනි මම හෙට කතා කරනවා ජනාධිපතිතුමාට ප්‍රොමෝෂන් එක ගැන. thank you කියන එකම පේනවා. දුමින් සිල්වා හිටපු මන්ත්‍රීතුමාට අධිකරණ මේ තීන්දුව දීලා තියෙන්නේ බලපෑම් මත. දැන් ක්‍රමක්‍රමයෙන් අසාධාරණයට ලක්වෙච්ච දේශපාලන පරිගැනීමෙන් ලක්වෙච්ච දැන් සාධාරණ ඉෂ්ට වෙනවා උසාවියේ. දේශපාලන පරිගැනීම් පිළිබඳව විමර්ශනය කළපු කොමිෂන් සභාවේ වාර්තාවක් එළි දක්වලා තියෙනවා. ඒ වාර්තාවේ ලබා දීලා තියෙන නිර්දේශ ක්‍රියාත්මක කිරීම සහ නැවත එම නඩු විභාගය කරන්න අවශ්‍ය නම් ඒ විභාගය කිරීම සඳහා අවශ්‍ය පරිසරයක් නිර්මාණය කිරීම සඳහා අපි ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරු හැටියට ඉල්ලීමක් කළා තියෙනවා. ඌවතන්නේ සුමන හිමියන්ට ජනාධිපති සභාව හම්බුණා නම් ඇයි හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී දුමින්ද සිල්වා මහතාට ජනාධිපති සභාව හම්බෙන්නේ නැත්තේ? ආණ්ඩු පක්ෂයේ කණ්ඩායම හැටියට අපි ඉල්ලීමක් කරලා තියෙනවා. දුමින්ද සිල්වා මන්ත්‍රීතුමාට එරෙහිව ක්‍රියාත්මක වෙච්ච නඩුවේදී කාරණා පිළිබඳව අද අනාවරණලා තියෙනවා මේ රටේ ජනතාවට. ඒ නිසා විශ්වාස කරනවා අධිකරු ජනාධිපතිතුමා එම නිර්දේශ ක්‍රියාත්මක කරමින් සාධාරණ ඉෂ්ට කරන්න අපේ ආණ්ඩුව හැටියට අපි බැඳී ඉන්නවා. රංජන් රාමනායක වැනි පාර්ලිමේන්තුවේ හිටපු මන්ත්‍රීවරු නීතිය යොදාගත්ත තමන්ට ඕන විදිහට දේශපාලන පරිගැනීම් කිරීම සඳහා විශේෂයෙන්ම දුමින්ද සිල්වා මැතිතුමාට නීතිය ක්‍රියාත්මක කරපු ආකාරය පිළිබඳව පරීක්ෂණ කරලා සාධාරණයක් ඉෂ්ට කරලා දිය යුතුයි. මහර බන්ධනාකර ගැටුමේදී මිය ගොස් මෙතෙක් අවසන් කටයුතු සිදු නොකළ මෘතදේහයන් තුන ඥාතීන්ගේ ඉල්ලීම පරිදි රජයේ වියදමින් බොමදානය කරන ලෙස වත්තල මහේස්ත්‍රාත් බුද්ධික ශ්‍රී රාගල මහතා අද නියෝග කළා. ඒ අදාළ සිද්ධිය සම්බන්ධ නඩුව අද කැඳවූ අවස්ථාවේදී මහර බන්ධනාකාර ගැටුම සම්බන්ධයෙන් වෙන්න නඩු විභාගය වත්තල මහේස්ත්‍රාත් අධිකරණයේදී අද යලි කැඳවනු ලැබුවා. එහිදීම ගැටුමෙන් ජීවිතක්ෂරපත් වූ රැඳවියන් 11 දෙනා අතරින් මෙතෙක් අවසන් කටයුතු නොකළ සිරුරු 3ක් සම්බන්ධයෙන් වන මරණ පරීක්ෂණ වාර්තා විශේෂඥ කමිටුව විසින් වත්තල මහේස්ත්‍රාත්වරයා වෙත ඉදිරිපත් කළා. එහි සඳහන් වුණේ ඔවුන් දෙදෙනාගේම මරණයට හේතුව ගිනියම් වලින් සිදු වූ තුවාල බවයි. මීට පෙර ආදාහනය කළ මරණකරුවන් 8 දෙනාගේ මරණයට හේතුවද ගිනියම් වලින් සිදු වූ තුවාල බව විශේෂඥ කමිටුව මීට පෙර අධිකරණයට වාර්තා කර තිබුණා. එමෙන්ම අද දිනේ මරණ පරීක්ෂණ වාර්තා ඉදිරිපත් කළ මරණකරුවන් දෙදෙනාට කොවිඩ් ආසාදිත නොවන බවටද PCR පරීක්ෂණ මගින් තහවුරු වී ඇතැයිද වාර්තාවේ සඳහන්. එබැවින් අවසන් කටයුතු සිදු කිරීම සම්බන්ධයෙන් කිසිදු නිර්දේශයක් ඉදිරිපත් කර නැහැ. එබැවින් මහේස්ත්‍රාත්වරයා අදාළ මරණකරුවන්ගේ ඥාතීන්ගෙන් විවෘත අධිකරණයේදී විමසුවේ මෘතදේහයන් බාරගන්නේද යන්නයි. එහිදී ඥාතීන් පැවසුවේ රජයේ වියදමින් තමන්ගේ සහභාගීත්වය ඇතිව බොහොමදානය කිරීමට එකඟ බවයි. අනතුරුව නීතිපති දෙපාර්තමේන්තුව වෙනුවෙන් පෙනී සිටි රජයේ අධිනීතිඥ නිශාරා ජයරත්න මෙනවිය මහර බන්ධනාගාරයේ තිබූ ගැටුමේදී ගොඩනැගිලිවලට සිදු වූ හානිය පිළිබඳ තක්සේරු වාර්තාවක් අධිකරණයට ඉදිරිපත් කළා. ඒ අනුව ගින්නෙන් පහර දීමෙන් හෝ වෙනත් ආකාරවලින් ගොඩනැගිලිවලට හානි සිදු වී ඇති බව එහි සඳහන්. වාර්තාවලට අනුව ප්‍රධාන කාර්යාල ගොඩනැගිල්ල, උපකරණ ගබඩා හා කර්මාන්ත කාර්යාල ගොඩනැගිල්ල, පුනරුත්ථාපනාංශ ගොඩනැගිල්ල, බාහිර රෝගී අංශය සහ වාට්ටු අංක 1 පිහිටි ගොඩනැගිල්ල සම්පූර්ණයෙන්ම විනාශ වී තිබෙනවා. තක්සේරු වාර්තාවට අනුව සම්පූර්ණයෙන් හානි සිදු වූ ගොඩනැගිලිවල ප්‍රතිස්ථාපන වටිනාකම රුපියල් 4 කෝටි 65 ලක්ෂ 45200ක්. අර්ධ හානි සිදු වූ ගොඩනැගිලිවල ප්‍රතිස්ථාපනය සඳහා රුපියල් 8,29,525ක් වැය වන බව තක්සේරු වාර්තාවේ දැක්වෙනවා. අනතුරුව රජයේ අධිනීතිඥ නිශාරා ජයරත්න මෙනවිය අධිකරණය හමුවේ කරුණු දැක්වුවා. ස්වාමීනි, මහර බන්ධනාකාර කැරැල්ල මෙහෙයවුයේ කවුද? කුමන බාහිර බලපෑගයක්ද? එයට වගකිව යුතු රැඳවියන් කවුද? රජයේ දේපළවලට සිදු වූ හානි සහ බෙඩිතැබීම සිදු කර ඇති ආකාරය යුක්ති සහගතද නැද්ද යන්න සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව දිගින් දිගටම විමර්ශන සිදු කරනවා. පෙර නඩුවාරයේදී අපි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවෙන් ඉල්ලීමක් කළා රැඳවියන් මත්පැති බීලා කලහකාරී ලෙස හැසිරුණා කියලා දේශපාලනඥයින් කළ ප්‍රකාශය සම්බන්ධයෙන් විමර්ශනයක් සිදු කරන්න කියලා. නමුත් තවමත් එවැනි විමර්ශනයක් සිදු වෙලා නැහැ. දේශපාලනඥයින්ට එහෙම ප්‍රකාශ කරන්න බැහැ ස්වාමීනි. මෙවැනි ප්‍රකාශ තුළින් සමාජගත වෙන්නේ වැරදි වැටහීමක්. ඒ නිසා දේශපාලන බලයෙන් වින්දිතයන් අගතියටපත් කරන්න බැහැ. රටේ පුරවැසියන්ට අදහස් ප්‍රකාශ කිරීමේ අයිතිය රටේ ව්‍යවස්ථාවෙන්ම හිමි කර දී තිබෙනවා ස්වාමීනි. විශේෂයෙන් දේශපාලඥයින්ට තමන්ගේ අදහස් ප්‍රකාශ කළ හැකි. මේ විමර්ශනයන් බෙහෙවිය යුතු ආකාරය කියන්න අගතියටපත් පාර්ශවයේ නීතිඥවරුන්ට බැහැ ස්වාමීනි. නීතිපති දෙපාර්තමේන්තුව වශයෙන් අපිවත් මෙම සිද්ධිය සම්බන්ධ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ විමර්ශනය
විමර්ශකයන්ට මොනියම් හෝ ආකාරයේ බලපෑමක් ඇඟිලි ගැසීමක් හෝ බාධාවක් සිදු කරන්නේ නැහැ. ඒක මම වගකීමෙන් කියන්නේ. මොවුන් මෙම විමර්ශනයන් විමර්ශන මනසින් සිදු කළ යුතුයි. විමර්ශන ස්වාධීන විය යුතුයි. මෙම නීතිඥවරුන් අධිකරණයට ඇවිත් දේශපාලඥයින්ට චෝදනා කරනවා ස්වාමීනි. මොවුන්ම තමයි සමාජ මාධ්‍ය හරහා මෙම සිද්ධිය ගැන කතා කරන්නේ. ඒවා විමර්ශනයන්ට බාධාවක් නොවේද? සමාජ මාධ්‍ය හරහා මටත් බනිනවා ස්වාමීනි. මෙහෙම CID නිලධාරීන් ප්‍රකාශ සටහන් කරගන්න ගියොත් මෙම විමර්ශනයන් ඉවර කරගන්න වෙන්නේ නැහැ ස්වාමීනි. අවශ්‍ය නම් පමණක් CID නිලධාරීන් එය කරයි. පෙර නඩුවාරයේදී අගතියටපත් පාර්ශ්වයේ නීතිඥයින් දේශපාලකයෙකුගේ ප්‍රකාශයක් ගැන විමර්ශන කරන්න කිව්වත් එම ප්‍රකාශය සටහන් කර ගැනීම මෙම විමර්ශනවලට මේ අවස්ථාවේ දැඩි අවශ්‍යතාවක් නොතිබුණු නිසා අපි ප්‍රකාශයක් ලබා ගත්තේ නැහැ ස්වාමීනි. අපේ 30 දිනකුගෙන් යුත් විමර්ශන කණ්ඩායම දැඩි කැපවීමකින් මෙහි විමර්ශන කටයුතු සිදු කරන්නේ. මේ කොවිඩ් තත්ත්වයේ මැදේ වත් අපි 800කගෙන් පමණ ප්‍රකාශ සටහන් කරගෙන තිබෙනවා. ඒ අතර කොවිඩ් ආසාදිත රැඳවියන් පවා ඉන්නවා. මේ විමර්ශන අතරවාරයේදී අපේ විමර්ශන නිලධාරීන්ටත් කොවිඩ් ආසාදනය වෙලා තියෙනවා. අනතුරුව කරුණු සලකා බැලූ වත්තල මහේස්ත්‍රාත් බුද්ධික ශ්‍රී රාගල මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට දැනුම් දුන්නේ මෙතෙක් අවස්ථා කිහිපයකදී ලබා දුන් මහර සිද්ධියේ මරණකරුවන්ගේ මරණ පරීක්ෂණ වාර්තා සම්පිඩනය කොට සම්පූර්ණ මරණ පරීක්ෂණ වාර්තාවක් ඉදිරිපත් කරන ලෙසයි. එමෙන්ම මහේස්ත්‍රාත්වරයා දැනුම් දුන්නේ ඉදිරි නඩුවාරවලදී සිද්ධියට සම්බන්ධ සාක්ෂිකරුවන් ඉදිරිපත් කරන ලෙසත් අදාළ සිද්ධිය සම්බන්ධයෙන් ඕනෑම අයෙකුට විවෘත අධිකරණයේ සාක්ෂි ලබා දීමට හැකි බවයි. දේශපාලඥයින් කළ ප්‍රකාශ මෙම සිද්ධියේ මරණවලට ඍජු සම්බන්ධතාවක් නොමැති නිසා මරණ සම්බන්ධ විමර්ශන ප්‍රථමයෙන් සිදු කර අනතුරුව අවශ්‍යතාවක් මතු වුවහොත් අදාළ දේශපාලඥයින්ගෙන් ප්‍රකාශ සටහන් කර ගන්නා ලෙසද මහේස්ත්‍රාත්වරයා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට දැනුම් දුන්නා. මෙම නඩුව පෙබරවාරි මාස 12 වනදා යලි කැඳවීමට නියමිතයි. බන්ධනාගාර තුළ මේ වෙනකොටත් මෙම සිද්ධිය සම්බන්ධයෙන් සාක්ෂි දන්න පිරිස්වලට විවිධ වදහිංසා කළා විවිධ කරදර කරනවා කියලා අපිට ආරංචි ලැබිලා තිනවා. මෙහෙම වෙලා තිනවද කියන එක සම්බන්ධයෙන් අපි ගරු අධිකරණයේ ඒ අදාළ නියෝග ඉල්ලන්න බලාපොරොත්තු වෙනවා. සාධාරණයක් ඉටු වුණා. වෙඩි වැදිලා මගේ පුතා නැති වුණේ කියලා අද ඔප්පු වුණා. මම හිතනවා මේ පරීක්ෂණ සාධාරණයි කියලා. ඒ වගේම ඉතිරි ඒවත් මේ විදිහටම සාධාරණව කරයි කියලාත් මම හිතනවා. අලුත්ම ලොකු සයිස් ටීවී එකක් ගන්න. ලොකු හුවමාරුවට්ටම් හිමි කරගන්න. සිංහරතින්ම පමණයි. දැන් තවත් දේශීය පුවත් කිහිපයක් සමගින් රටවටා හිරෝ. රටවටා හිරෝ. තමන් සම්බන්ධයෙන් අමාත්‍ය විමල් වීරවංශ මහතා පසුගියදා සිදු කළ ප්‍රකාශයක් සම්බන්ධයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රී රිෂාඩ් බදියුදීන් මහතා අද පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කරන ජනාධිපති කොමිසමේ පොලිස් ඒකකයට පැමිණිල්ලක් ඉදිරිපත් කළා. වාචාල මංශලාට අපි කතා කරලා වැඩක් නැහැ නේ. මොලේ තිබුණොත්නේ දැන් මිනිස්සු රවටලා ඡන්ද ගත්තා. ඒ වගේ තව බොරුවක් කියන නිසා මම මේ සම්බන්ධව වැඩි කතා කරන්න කැමති නැහැ. රාජපක්ෂ පාලනය ගැන මොකද හිතෙන්නේ? ඔයාලානේ ගෙනාවේ හොඳයිනේ. අපි කිසිම ගනුදෙනුවක් මේ ආණ්ඩුවත් එක්ක නැහැ. දිස්ත්‍රික්ක 14ක් පුරා ගවයන්ගේ සිරුරේ ව්‍යාප්ත වෙමින් පවතින ගැටිති රෝගය පිළිබඳ සොයා බැලීම සඳහා රාජ්‍ය අමාත්‍ය ඩී.බී. හේරත් මහතා විසින් රාජ්‍ය අමාත්‍යාංශ ලේකම් එස් සේනානායක මහතාගේ ප්‍රධානත්වයෙන් 7 දෙනෙකුගෙන් සමන්විත කමිටුවක් පත් කර තිබෙනවා. පෝලන්තයේ ජර්මනිය සහ ජපානයට විදේශ රැකියා සඳහා යවන බව පවසමින් සිංගප්පූරුව සහ ඉන්දුනීසියාවට යවමින් මුදල් වංචා සිදු කළ රජයේ ලියාපදිංචි විදේශ රැකියා ස්ථානයකට විරුද්ධව අද ජනාධිපති ලේකම් කාර්යාලය ඉදිරිපිට උද්ඝෝෂණ පවත්වන ස්ථානයේදී උද්ඝෝෂණයක් පැවැත්වුණා. කෙසේ වෙතත් ජනාධිපති ලේකම් කාර්යාලයේ නියෝජිතයෙකු විසින් අදාළ වංචාව සිදු කළ ආයතනයේ අයෙකු දුරකථනයෙන් සම්බන්ධ කරගත් අතර එහිදී ලබන 16 වන දින දෙපිරිස කැඳවීමට තීරණය වී තිබෙනවා. හබරණ මින්නේරිය මාර්ග දෙපස සෞඛ්‍ය ආරක්ෂක උපකරණ සහ ඇඳුම් දමා ගොස් ඇති අයුරු අප මීට පෙර අවස්ථා කිහිපයකදීද වාර්තා කළ අතර අද පූජ්‍ය මාගල්කද්දේ සුදත් හිමියන්ටද එවැනි සිද්ධියක් නිරීක්ෂණය වුණා. අනතුරුව ඒවා විනාශ කිරීමට වනජීවී නිලධාරීන් පියවර ගත් අතර එම අවස්ථාවේදී අසල සිටි වනාලියෙකු එම නිලධාරීන්ට පහර දීමට පැමිණියේ මේ ආකාරයෙන්. ශ්‍රී ලංකා ටෙලිකොම් සහ මොබිටෙල් සේවා එක්තැන්ව SLT මොබිටෙල් ලෙසින් අලුත් ගමනක SLT මොබිටෙල් එකම එක සබැඳියාව. දෙසූදානම සමුගෙන යන්නට. ඇත්ත නොගත් ඇත්ත දැනගැනීමේ අයිතිය තවදුරටත් තහවුරු කරගන්නට තිරේ දිස්වන පරිදි හිරු SMS ප්‍රවෘත්ති සේවාව ඔබේ ජංගම දුරකථන ජාලයට අනුව සක්‍රිය කරගන්න. අපි යලි හමුවන්නේ අද රාත්‍රී 9:55ට. අයිබෝවන්